විසික් කරන ඇටයක් පවා පැලවෙන හරිම සරුසාර පොළවක් තමයි මේ ලක්දිව තියෙන්නේ. තමන්ගේ අතින්ම ඉන්දලා පළදාව නෙලාගෙන ඒ භෝග තමන්ගේ ආහාරයට එකතු කරගන්නකොට දැනෙන සතුට කඩේකින් එළවලු පළතුරු අරගෙන නම් ලබා ගන්න බැහැ. තමන්ට මහා ලොකු ඉඩක් නැති වෙන්න පුළුවන්. පුංචිම පුංචි ඉඩක, පුංචි පෝච්චියක, තමන්ගේ බැල්කනි එකේ පවා අද වෙනකොට මිනිස්සු පොඩි පොඩියට එළවලුවක් පළතුරුවක් වවාගෙන ඒ සතුට විඳිනවා මං හුඟක් දැකලා තියෙනවා. කාලෙකට ඉස්සර ඒ ගැන මට එච්චර හැඟීමක් තිබුණේ නෑ. ඉතින් අද අපි පුංචියට වැරණි මිරිස් පාත්තියක් තමයි මේ දැම්මේ. ඔයත් අනිවාර්යයෙන්ම මේ සතුට විඳලා බලන්න.